Scenario ඇහෙනවද? ඔව් මාව ඇහෙනවද? ඔව් දැන් ඇහෙනවා. හරි. අද කරන්න දෙන්නේ mental informers and personality disorders. ඒතර මේකේ දැන් learning outcomes වල තියෙන විදිහට මම roughly overview එකක් වගේ කියන්නම්. hello ස්ක්‍රීන් ෂෙයා කරලා කළා නේද මම? නෑ ස්ක්‍රීන් ෂෙයා කරලා okay sorry. පේනවද ස්ක්‍රීන් එක? ඔව් පේනවා ෂෙයා. මම මේ ලර්නින් අවුට්කම්ස් වල තියෙන එක පොඩ්ඩක් කියන්නම් මොනවද තියෙන්නේ කියලා කරන්න. මුලින්ම ලිම්ෆැඩිනෝපැති වල causes බලන්න ඕනේ. ඊට පස්සේ because ලිම්ෆෝමාස් වල main clinical feature එකක් ලිම්ෆැඩිනෝපැති එක and ඊට පස්සේ දැන් ඊළඟට අර මැචුරල් ලිම්ෆෝයිඩ් නියුප්ලාසම්ස් වල ක්ලාසිෆිකේෂන් එක තියෙනවා non-Hodgkin කියලා. ඊට පස්සේ ඒවා වල age distribution එහෙම බලන්න ඕනේ. ඊට පස්සේ අර මේ තියෙන විදිහට prognosis එක staging ඒවා and investigations වෙයි management පොඩි කැලලක් වගේ තියෙනවා. ඊට පස්සේ ඊළඟ කැලේ තියෙන්නේ plasma cell disorders. ඊට පස්සේ ඒකෙත් ඒ වගේම investigation clinical features morphology ඒ ටික බලන්න තියෙනවා. එහෙනම් මුලින්ම දැන් මම බැට් එකේ පිළිවෙලට යන්නම්. මොකද ඒකේ නිකන් සමරයිස් ඉදිරි තියෙන හින්දා මුලින්ම ලිම්ෆැඩිනෝපැති වල causes ගත්තොත් inflammatory and neoplastic කියලා අපිට බෙදන්න පුළුවන්. ඒත් මේකෙන් ගන්න තියෙන point එක තමයි inflammatory නම් ඒක lymphadenitis and ඒක painful. ඒක neoplastic වල තියෙන ලිම්ෆැඩිනෝපැති එක painless කියලා තමයි තියෙන්නේ. So painless ලිම්ෆැඩිනෝපැති කියන්නේ lymph node enlargement එක. ඒතර ඒක තමයි ඉතින් ගන්න තියෙන්නේ and inflammatory causes ගත්තොත් infections and autoimmune diseases තමයි තියෙන්නේ and neoplastics වල primarily lymphomas කියන්නේ lymph nodes වලින්ම පටන් ගන්න එකක්. නැත්නම් secondary මොනවා හරි වෙන cancer එකක් metastasize වෙන්න පුළුවන් lymph nodes වලට. එහෙම lymphadenopathy වෙන්න පුළුවන්. ඊට පස්සේ පොඩක් මම lymph node එකේ morphology එක කියන්නම් because අර lymphomas වල ඒව non-Hodgkin එහෙම arise වෙන්නේ lymph node එකේ එක parts වලින්. ඒ හින්දා ඒක පොඩ්ඩක් වැදගත්. ඒතර lymph node එක ගත්තොත් ඒකේ එළියම තියෙනවා cortex එක and ඊට පස්සේ paracortex and medulla. ඒතර cortex එකේ තියෙන B cells and paracortex එකේ තියෙන T cells එහෙම. එතකොට දැන් මේ non-Hodgkin lymphoma එකේ තමයි අර follicle එකේ එක parts තියෙනවා and අතුලෙම තියෙන ගොඩන germinal center එක ඊට පස්සේ mantle zone එක එළියෙන් and marginal zone එක ඊට එළියෙන් තියෙනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න because අර lymphomas arise වෙන කොතනින්ද කියලා පොඩ්ඩක් ඒක දැනගෙන තියෙන එක important ඒක ගැන idea එකක් ගන්න. ඊට පස්සේ ලිම්ෆැඩිනෝපැති වල causes වල මුලින්ම lymphadenitis ගත්තොත් ඒකේ එච්චරම ලොකු දෙයක් නැහැ. acute and chronic කියලා තියෙනවා. අර acutely ඔයගොල්ලෝ දන්නවා infection එකක් වෙන්න පුළුවන් and chronic නම් ඒක ගොඩක් වෙලාවට වෙන්නේ autoimmune diseases වලින් නැත්නම් අර කාලයක් තිස්සේ තියෙන viral infections like HIV infection mononucleosis ඒ වගේ ඒවා. ඒක තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ ඒකේ තියෙනවා වැදගත් එකක් දැන් lymphadenitis වල ගත්තොත් reactive changes තියෙනකොට ඒකේ specific reactive changes තියෙනවා and non specific reactive changes තියෙනවා. එතකොට non specific කියලා කියන්නේ ඕනම එකක වෙන්න පුළුවන්. ඒවට තියෙන්නේ mainly මේ තුන මේ follicular hyperplasia, paracortical expansion, sinus histiocytosis. ඒ තුන පොඩක් මතක තියාගන්න එහෙම තියෙනවා කියලා. but මේ specific එක වලින් අහන්න පුළුවන් ඒව මොකද්ද කියලා because ඒක it's specific for some disease. So tuberculosis වලදී ඔබ දන්න එකේ තියෙන caseous necrosis. So case eating granulomatous pattern එකක් තමයි ඒකේ තියෙන්නේ. and තව එක වගේ දෙකක් තියෙනවා මේ stellate granulomas කියන එක හදන එක. So stellate granulomas කියන්නේ mother suppuration එකක් තියෙනවා මේ lecture side එකේ තියෙන පින්තූරය and වටේට අර මේ histiocytes වගේ තියෙනවා. So ඒකේ තියෙන වැදගත් එක තමයි cat scratch disease කියලා එකක් තියෙනවා. අර ඒක නම් අච්චර වැඩක් නැහැ. Bartonella henselae කියලා එකකින් හදන්නේ.
එතකොට ඒකේ තියෙන්නේ cervical lymph nodes වල stellate granulomas and ඒකේ වගේම අනිත් එක තමයි lymphogranuloma vanadium අර chlamydia වලින් හදන එක. ඒකේ තියෙන්නේ stellate granulomas in inguinal region. ඒත් එක තමයි එතන මතක තියාගන්න. දැන් toxoplasmosis වල histiocytosis collection හදන එක එච්චරක් නැහැ. ඊට පස්සේ තියෙන autoimmune disorders වලත් lymphadenitis අනපලා. So mainly තියෙන්නේ chronic lymphadenitis. එතකොට autoimmune disease වල මතක තියාගන්න තියෙන්නේ SLE, rheumatoid arthritis and sarcoidosis තියෙනවා. මේ sarcoidosis වල naked granulomas කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ no lymphocytes. ඒ කියන්නේ නිකම්ම තියෙන lymphocytes නැතුව. ඊට පස්සේ ඊළඟට එතන එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ මේ lymphoproliferative disorders වල කියන්නේ neoplastic causes of lymphadenopathy වලට ඊළඟට යන්නේ. එතකොට නියෝප්ලාස්ටික් ඒව ගත්තොත් දැන් ලිම්ෆෝමා කර තමයි දැන් යන්නේ. ඒතර ලිම්ෆෝමා ඔය ලියුකීමියා කියලා දෙකක් තියෙනවා. So like ලියුකීමියා ලිම්ෆෝමා අතර වෙනස මොකක්ද කියලා බලුවොත් ලියුකීමියා කියලා කියන්නේ it's circulating in blood and lymphoma කියලා කියන්නේ it's a mass. දැන් අපි යන්නේ neoplastic causes of lymphadenopathy. ඒතර ඒක මතක තියාගන්න පුළුවන් නිකන් ඔයගලන්ට ඒක තේරෙන්නේ නැත්නම් ලිම්ෆෝමා කියන එක හිතන්න නිකන් ලෙමන් එකක් වගේ. එහෙනම් ලියුකීමියා කියන්නේ lemon head වගේ. It's like leukemia is circulating in blood. It's lymphoma කියන්නේ it forms a mass. එතකොට දැන් මේ lymphoma කියන එක lymphoma කියන එකයි leukemia එකයි overlap වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර lymphomas වල there can also be leukemia. So ඒක තමයි මේ මෙතන බැට් එකේ තියෙන්නේ මේ lymphoma and there can be overlap and usually at stages වල overlap එකක් තියෙන්න පුළුවන්. එතකොට මේ leukemias and lymphomas කියන දෙකම malignant ඒවා and lymphomas වල වැදගත් දේ තමයි ඒක ජාති දෙකක් තියෙනවා. ඒ කියන්නේ indolent and rapidly fatal. ඒ කියන්නේ indolent කියලා කියන්නේ ඒක low grade. ඒ කියන්නේ ඒක නිකන් කාලයක් තිස්සේ තියෙනවා. but rapidly fatal කියලා කියන්නේ අපි ඒක ඉක්මනටම මේ burden වෙන්න පුළුවන්. ඒ හින්දා අපි ඒකට rapidly chemotherapy වලින් treat කරන්න ඕනේ කියන එක. එතකොට තව එකක් තමයි මෙතන වැදගත්. මේ lymphoproliferative disorders කියන්නේ monoclonal proliferation. ඒ කියන්නේ cancer එකක් කියලා කියන්නේ ඒක monoclonal කියන්නේ එක જાතියක cells තමයි එතන තියෙන්නේ. එතකොට ඒක තමයි එතන මතක තියාගන්න තියෙන්නේ monoclonal proliferation කියන එකයි. ඊට පස්සේ අර lymphomas and leukemias කියන එකේ වෙනසයි and ඒක overlap වෙන්න පුළුවන් කියන එකයි and ඒක malignant කියන එකයි. ඊට පස්සේ ඊළඟට දැන් ඊළඟට lymphomas වලට යම් එක ගැන describe කරන්න. එතකොට lymphomas ගත්තම lymphomas වල තියෙනවා mainly දෙකක් තියෙනවා non-Hodgkin and Hodgkin කියලා. ඊට පස්සේ ඒ දෙකෙන් most common එක ගත්තොත් non-Hodgkin. ඒ කියන්නේ ඔබ මතක තියාගන්න තියෙන්නේ lymphomas වල ජාති දෙකක් තියෙනවා non-Hodgkin and Hodgkin. ඒකෙනොත් non-Hodgkin එක තමයි most common එක. and non-Hodgkin එක T cells, B cells, NK cells කියන තුනෙන් වෙන්න පුළුවන්. but Hodgkin lymphomas කියන එක එන්නේ germinal center B cells වලින්. ඒක මේ lecture slide එකේ තියෙනවා මේ ඒ කියන්නේ germinal center B cells වලින්. and මේ non-Hodgkin lymphoma එකේ B cell කියන එක ඉන්න පුළුවන් lymph node එකේ එක parts වලින්. අර මම කලින් කිව්වේ germinal center, marginal zone, mantle zone එහෙම කියලා තිබ්බගෙන. ඒක තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ දැන් අතන මතක තියාගන්න තියෙන්නේ non-Hodgkin lymphoma තමයි commonest type එක කියලා. ඒකනොත් commonest type එක තමයි B cell origin එක. ඊට පස්සේ ඊළඟට අපි යන් non-Hodgkin lymphomas වල subtypes වලට දැන් මම කියන්නේ B cell types and T cell types කියලා තියෙනවා කියලා. ඊට පස්සේ B cell එකේ තියෙනවා indolent and high grade කියලා දෙකක්. එතකොට මේ ඒකේ මතක තියාගන්න තියෙන මොනවද indolent and මොනවද rapidly fatal කියලා. එතකොට මෙතන list එකක් තියෙනවා පොඩ්ඩක් මේකේ නම් මතක තියාගන්න වෙනවා. ඒ කියන්නේ දැන් මම නිකන් කියන්නම් මොනවද slow course එකක් තියෙන කියන්නේ indolent කියලා. දැන් chronic lymphocytic leukemia, follicular lymphoma and marginal zone lymphoma කියන තුන ඒක slow course එක කියන්නේ indolent and it's difficult to cure. ඊට පස්සේ
ඉතුරු තුන ඒ කියන්නේ diffuse large B cell, Burkitt lymphoma, mantle cell lymphoma ඒවා මේ rapid course and difficult to easy to cure. දැන් මේ හයට අමතරව තව තියෙනවා ඒත් අපිට මේ ලෙක්චර් සයිඩ් එකේ අපිට ඉගෙන ගන්න තියෙන්නේ මේ ටික විතරයි. එතකොට මේ ඇයි දැන් මම මේ high grade and low grade එහෙම දෙකක් තියෙනවා කියලා කිව්වේ? ඒකේ වෙනසක් තියෙනවා. ඒ කියන්නේ indolent කියලා කියන්නේ low grade කියන එක and high grade එක තමයි rapidly fatal කියන්නේ. එතකොට මුලින්ම low grade එක ගැන කිව්වොත් ඒක ගොඩක් තියෙන්නේ younger patients වල and ඒකේ more constitutional symptoms තියෙනවා and ඒක දැන් sorry low grade එක ගත්තොත් low grade එක කියන්නේ indolent එක and indolent එකේ ජාති තුනක් තියෙනවානේ chronic lymphocytic leukemia, follicular lymphoma and marginal zone lymphoma. එතකොට මේ low grade එක ගත්තොත් ඒක low grade එක ගත්තොත් low grade එකේ ඒක mostly තියෙන older patients ලගේ and constitutional symptoms ඒකේ පොඩ්ඩයි තියෙන්නේ and low grade එක is sensitive to chemotherapy ඒක අපිට cure කරන්න බෑ. ඒ කියන්නේ ඒක තමයි අපි කියන්නේ ඒක slow course එකක් තියෙන and it's difficult to cure කියලා. ඒ කියන්නේ ඒකේ survival rate එක නිකන් 7 to 10 years වගේ. ඒ කියන්නේ ඒක it's slowly killing you වගේ. එතකොට and ඒකේ වැදගත් තමයි මේ low grade ඒවා can change into aggressive forms. ඊට පස්සේ aggressive forms වල දැන් මම කියන්නේ තුනක් වෙනවා කියලා diffuse large B cell, Burkitt lymphoma and mantle cell lymphoma. ඒතර ඒවා වල it's mostly in younger patients and there are more constitutional symptoms and it's sensitive to chemotherapy. So if you treat it early, you can cure it early වගේ වගේ තමයි ඒක කියන්නේ. එහෙනම් you have to rapidly treat it with chemotherapy. and ඒකේ treat කළේ නැත්නම් it's median survival rate එක අඩුයි. so ඒ ටික තමයි අතන මතක තියාගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ එක lymphomas වල පොඩි features මතක තියාගන්න තියෙනවා. ඒ කියන්නේ දැන් chronic lymphocytic leukemia ගත්තම ඒක තමයි most common leukemia in adults. දැන් ඔයගොල්ලෝ දන්නා leukemia කියන්නේ ගොඩක් younger patients වලට තියෙන එකක්. ඒ දැන් acute leukemias තමයි mostly younger patients වලට තියෙන්නේ. but chronic leukemias ගත්තම දැන් මේ අපි කතා කරන එක ඒ කියන්නේ chronic lymphocytic leukemia. එතකොට chronic myeloid leukemia. ඒකේ chronic leukemias වැඩිපුර තියෙන්නේ adults වල. එතකොට දැන් ඒක බලන්න මතක තියාගන්න මෙතන most common leukemia in adults එක තමයි chronic lymphocytic leukemia. ඒතර ඒ වගේ අහන්න පුළුවන් MCQ එක. ඊට පස්සේ දැන් most common lymphoma in adults කියලා හොත් දැන් ඉස්සෙල්ලා කිව්වම most common leukemia. ඒතර most common lymphoma in adults මොකක්ද කියලා හොත් ඒක තමයි diffuse large B cell lymphoma. The diffuse large B cell lymphoma is it's a rapidly fatal one. It's not an indolent one. එතකොට ආයෙ පාරක් දැන් most common indolent lymphoma එක මොකක්ද කියලා හොත් ඒක තමයි follicular lymphoma. දැන් පොඩ්ඩක් මේකේ මතක තියාගන්න කැලක් තියෙන at least මේ තුනම මතක තියාගන්න මේ most common leukemia එක chronic lymphocytic leukemia and most common lymphoma එක තමයි in adults diffuse large B cell lymphoma and most common indolent එක තමයි follicular lymphoma. එතකොට දැන් තව එකක් තියෙනවා මේ Burkitt lymphoma එක ගත්තොත් Burkitt lymphoma එකේ තියෙනවා Epstein-Barr virus infection එකේ risk factor එකක් for the Burkitt lymphoma. ඊට පස්සේ දැන් එතකොට ඒ ටික තමයි පොඩ්ඩක් මතක තියාගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මේක මේ මතක තියාගන්න විදියක් නැත්නම් නිකන් මතක තියාගන්න දැන් germinal center කියලා එකක් තියෙනවානේ follicle එක. ඊට පස්සේ ඒකට එළියෙන් mantle zone එක තියෙනවා. ඊට පස්සේ ඒකට එළියෙන් marginal zone එක තියෙනවා. එතකොට මේ follicular lymphoma ඊට පස්සේ diffuse large B cell lymphoma ඊට පස්සේ Burkitt lymphoma ඒ වගේ ඒවා mostly එන්නේ මේ germinal center එකෙන්. ඊට පස්සේ mantle cell lymphoma කියලා එක තියෙන එක නාමයෙන්ම තියෙනවා it's from the mantle zone. ඊට පස්සේ marginal zone එකෙන් තමයි marginal zone lymphoma එන්නේ. ඊට පස්සේ මේ marginal zone lymphoma එක ගන්න මොකක් හරි කිව්වොත් ඒක external oral sites වලට affect කරන්න පුළුවන්.
ඒක දන්නා මියුකෝස් ඇසෝසියේටඩ් ලිම්ෆෝයිඩ් ටිෂු කියලා එකක් තියෙනවා MALT කියලා. ඒතර ඒ වගේ ඒවාට affect කරන්න පුළුවන් මේ marginal zone lymphoma එක. එතන එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ T-cell non-Hodgkin lymphomas ගැන පොඩ්ඩක් දැනගන්න තියෙනවා. ඒතර ඒකේ දෙකක් තියෙනවා peripheral T-cell lymphoma and anaplastic large cell lymphoma. මේ පොඩ්ඩක් නම මතක තියාගන්න අමාරුයි. ඒත් මේ දෙකවත් මතක තියාගන්න. මේ peripheral T-cell lymphoma එක and anaplastic large cell. ඒතර ඒකේ මතක තියාගන්න තියෙන peripheral T-cell එක තියෙන elderly කට්ටියගේ anaplastic එක තියෙන children young adults වගේ. ඊට පස්සේ මේ age distribution එක in non-Hodgkin lymphoma එක පොඩ්ඩක් වැදගත්. because ඒකේ මතක තියාගන්න ලීසි දැන් children and young adults වල තියෙන දෙකයි. and adults වල තියෙනවා හතරක්. ඒ කියන්නේ Burkitt lymphoma එක මතක තියාගන්න නිකන් Burkitt lymphoma එක it's like අර jaw එකේ mass එකක් වෙන එහෙම එකක්. ඒතකොට ඒක තියෙන්නේ young කට්ටියට. and anaplastic large cell එක තියෙන්නේ children and young adults. ඊට පස්සේ follicle මේ adults ලගේ හතර පොඩ්ඩක් මතක තියාගන්න අමාරුයි. ඒත් ඒකේ තියෙන එක තමයි middle age කට්ටියට තියෙන follicular lymphoma. ඒතර ඔක්කොම ටික තියෙන්නේ old age කට්ටියට. කියන්නේ peripheral T cell එකයි, chronic lymphocytic leukemia එකයි, diffuse large B cell එකයි. ඒ ඔක්කොම තියෙන adults වල. ඒක මතක තියාගන්න තැන් පොඩ්ඩක්. ඊට පස්සේ කොහොම හරි එතන මතක තියාගන්න තියෙන්නේ lymphoma කියන එක mostly affect කරන්නේ old adults වලට. ඒතර leukemia එක affect කරන්නේ young කට්ටියට. ඒතර ඒ දෙක තමයි පොඩ්ඩක් මතක තියාගන්න තියෙන්නේ. So lymphoma එකෙත් but there are lymphomas that can affect children and young adults like Burkitt lymphoma and anaplastic large cell lymphoma. ඊට පස්සේ ඊළඟට වැදගත් දේ තමයි මේකේ clinical features. ඒ කියන්නේ දැන් non-Hodgkin lymphoma එකක් තියෙන patient කෙනෙක් කොහොමද present කරන්නේ. එතකොට දැන් අපි දැන් ඉස්සෙල්ලාම කතා කරන්න පටන් ගත්තේ මේක lymphadenopathy වලට causes කියලානේ. එතකොට there were two causes, inflammatory and neoplastic. එතකොට දැන් අපි දැන් මේ කතා කරන්නේ inflammatory causes, neoplastic causes of lymphadenopathy. So දැන් එතකොට මේගොල්ලන්ගේ mainම clinical feature එක තමයි generalized lymphadenopathy කියන එක. එතකොට දැන් ඒකේ මතක තියාගන්න තියෙන දේ තමයි it's a asymmetric painless enlargement of lymph nodes. දැන් මේකේ මතක තියාගන්න neoplastic lymphadenopathy එක painless and inflammatory lymphadenopathy එක painful කියන එක තමයි. ඊට පස්සේ also දැන් extra nodal mass එකක් එන්න පුළුවන් non-Hodgkin lymphoma වල. මේක වැදගත් Hodgkin lymphoma සටනකට මම අර ඒ දෙක compare කරනකොට කියන්නම්. මෙතන මතක තියාගන්න non-Hodgkin lymphoma එක extra nodal mass එකක් විදිහට present වෙනවා කියලා. ඒ කියන්නේ සරලව කිව්වොත් lymph node වල විතරක් නෙමෙයි ඒක extra node වල. ඒ කියන්නේ node එකට එළියේ sites වලත් affect කරන්න පුළුවන්. like මම කලින් කිව්වා marginal zone lymphoma එක ඒක affect කරනවා අර mucosal associated lymphoid tissues වලට. ඊට පස්සේ ඊළඟට extra nodal mass එකට ඊළඟට එන්න පුළුවන් spleen and liver. ඒකට extra nodal කියලා කියන්නේ lymph nodes වලට outside ඕනෙම තැනක් නේ. ඒකට spleen and liver එකටත් එන්න පුළුවන් non-Hodgkin lymphoma. ඊට පස්සේ මේක වැදගත් පොඩ්ඩක් constitutional symptoms එන්නද ඔයගොල්ලෝ දන්නා අර because of the lymphoma cytokines release වෙනවා. මම දන්නේ නැහැ mechanism එක කොහොමද කියලා. but ඒ cytokines වලින් it can cause fever, night sweats, pruritus, weight loss වගේ ඒවා. එතකොට මේ constitutional symptoms උත් එන්න පුළුවන්. හැබැයි එතන මතක තියාගන්න තියෙන දේ තමයි constitutional symptoms වැඩිපුර එන්නේ Hodgkin lymphoma කට්ටියට compared to non-Hodgkin lymphoma. දෙකේම එනවා. ඒත් මතක තියාගන්න Hodgkin lymphoma වල constitutional symptoms වැඩි කියලා. ඊට පස්සේ මේක දැන් මම කියන extra nodal sites වලට යන්න පුළුවන් කියලා. ඒ කියන්නේ දැන් මේක bone marrow එකටත් යන්න පුළුවන්. ඒතර bone marrow එක involve වුණොත් දැන් bone marrow එක involve වුණාට පස්සේ එක cell જાතියක් හොඳටම proliferate වෙනකොට normal cells වලට එතන ඉඩ නැති වෙනවා. ඒ හින්දා අර අපේ ඇඟේ normal cells අඩු වුණාම red blood cells, white blood cells, platelets ඔක්කොම අඩු වෙලා මේ anemia, neutropenia, thrombocytopenia ඒ තුන එන්න පුළුවන්. එතකොට ඒක වෙන්නේ හැමයි. එතකොට දැන් එතනම මතක තියාගන්න මේගොල්ලන්ට immune abnormalities එන්න පුළුවන්. දැන් T cells B cells කියන්නේ lymphocytes තමයි. දැන් ඒවා වැඩි වුණාට ඒවා abnormal cells. එතකොට abnormal cells ආතයක් වැඩෙනකොට normal cells ප්‍රමාණය අඩු වෙනවා. ඒගොල්ලන් එතන ඉඩ නැති වෙනවා. and abnormal cells නම් වැඩි. ඒතකොට ඒගොල්ලන් හරියට ඒගොල්ලන්ගේ function එක කරන්නේ නැහැ. so ඒගොල්ලන්ට immune abnormalities තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලන් susceptibility to infections and also දැන් ගොඩාක් proliferate වෙනකොට එතන අර self tolerance එකත් අඩු වෙලා autoimmune condition එන්නත් පුළුවන්. ඒතර මතක තියාගන්න තියෙන්නේ abnormal cells ගොඩාක් proliferate වෙන හින්දා bone marrow එකට ගිහිල්ලා ඒක වුණොත් අර other cell lines suppress වෙලා anemia, infections and thrombocytopenia වෙන්න පුළුවන්. and also
ඒගොල්ලන් more susceptible to infections and autoimmune conditions එන්න පුළුවන් ඒකත් එක්ක. ඊට පස්සේ මේකේ non-Hodgkin lymphoma වල tumor spread එක ගන්න පොඩ්ඩක් කිව්වොත් ඒකේ මතක තියාගන්න තියෙන දේ තමයි ඒගොල්ලන් spread වෙන්නේ in unpredictable manner. ඒ කියන්නේ දැන් අපි Hodgkin lymphomas වලට ගියාම එතනදි කියනවා ඒගොල්ලන් spread වෙන්නේ පිළිවෙලකට. ඒ කියන්නේ එක lymph node එකකින් එකට ඒ කියන්නේ it's spreading in a predictable manner. අපි දැන් lymph node තියෙන පිළිවෙල ගාලා අපිට හිතන්න පුළුවන් ඒගොල්ලෝ මොන එකද යන්නේ කියලා. හැබැයි non-Hodgkin lymphoma වල it doesn't spread like that way. ඒගොල්ලන් ඊළඟට යන්නේ මොකටද කියලා ගන්නේ ඒගොල්ලන් හැමතැනට යන්න පුළුවන්. ඒතර ඒක තමයි ඒකේ මතක තියාගන්න තියෙන්නේ it spreads in an unpredictable manner කියලා. ඊට පස්සේ දැන් ඊළඟට දැන් අපි මේ patient කෙනෙක් ආවොත් ඒගොල්ලන්ට ඉන්වෙස්ටිගේට් කරන්න කොහමද? ඒක තමයි මේ laboratory findings වලට බලන්න තියෙන්නේ. එතකොට අපි දැන් bone marrow එකේ මොකක් හරි bone marrow biopsy එකක් කරන් හරි මොකක් හරි බලුවොත් එතන cytopenias දෙන කියන්නේ අර ඔක්කොම cell line suppress ඊට පස්සේ දැන් peripheral blood එකේ abnormal cells තියෙන පුළුවන් and දැන් also මම autoimmune conditions එන්න පුළුවන් කියලා අර self tolerance එක නැති වුණා. ඒතකොට ඒ වගේම mostly මේ chronic lymphocytic leukemia එකේ තියෙන පුළුවන් autoimmune hemolytic anemia වගේ because autoimmune conditions ඒකත් එක්ක associated ලා තියෙන හින්දා. ඊට පස්සේ microscopic appearance එක නැචර වැඩක් නැහැ. microscopic appearance එකේ මතක තියාගන්න තියෙන්නේ ඒක දැන් එක types එනවානේ non-Hodgkin lymphoma වල. එතකොට ඒ types එක්ක වෙනස් වෙනවා microscopic appearance එක. ඊට පස්සේ මේ දැන් තව immune histochemistry කෙනෙක් වැදගත් because දැන් non-Hodgkin lymphomas B cell වෙන්න පුළුවන් T cell වෙන්න පුළුවන්. and එතකොට B cells වල තියෙන්නේ මේක මතක තියාගන්න මේ cells වල තියෙන antigens වලින් අපිට detect කරන්න පුළුවන් මොන cell જાති තියෙන කියලා. එතකොට B cell lymphomas මතක තියාගන්න CD19 and CD20 තමයි positive and T cell lymphomas වල තියෙන CD3. ඊට පස්සේ තව අපිට diagnose කරන්න microscopic appearance එකයි immune histochemistry එකයි molecular markers and flow cytometry ඒවා පාවිච්චි කරන්න පුළුවන්. පොඩ්ඩක් ඒ හතර මතක තියාගන්න. ඊට පස්සේ ඊළඟට තියෙනවා treatment and prognosis. දැන් treatment එක ගත්තොත් අපිට දැන් මේක දැන් හැමතැනටම යනවා කියලා මම කියවනේ. ඒතකොට අපිට chemotherapy තමයි දෙන්නේ. We can't give radiotherapy because මේක systemically involvement එකක් තියෙනවා. so chemotherapy තමයි මේකේ treatment එක විදිහට කියන්නේ. ඊට පස්සේ prognosis එක ගත්තොත් prognosis එක වෙනස් වෙනවා අර indolent ඒවයි rapidly fatal ඒවයි. එතකොට and also අර indolent ඒවා ඒගොල්ලන්ගේ course එකේදී aggressive forms වලට යන්න පුළුවන්. ඒ කියන්නේ follicular lymphoma කියන්නේ indolent ගන්න. එතකොට ඒක aggressive form එකක් diffuse large B cell lymphoma ඒකට යන්න පුළුවන්. and small lymphocytic lymphoma කියන එක ඒක diffuse large B cell නෙවෙයි. ඒකට කියන්නේ Richter syndrome කියලා. ඒක පොඩ්ඩක් නම මතක තියාගන්න. ඊට පස්සේ ඊළඟට Hodgkin lymphoma එකට යනවා. දැන් අපි non-Hodgkin lymphoma ගැන කතා කරේ. Hodgkin lymphoma මතක තියාගන්න තියෙන්නේ ඒකෙත් තියෙන අරක වගේම තමයි අර painless lymphadenopathy එකක් තියෙනවා. ඒකේ තියෙන වැදගත් දේ තමයි දැන් Hodgkin lymphomas වල තියෙන characteristic feature එක තමයි මේ Reed Steinberg cell කියන එක. එතකොට මේ ඒක neoplastic giant cell එක. ඒ කියන්නේ ඒක තමයි අත්‍තරම මෙතන තියෙන neoplastic cell එක. එතකොට ඒක වටේට තියෙන පුළුවන් reactive lymphocytes, plasma cells and eosinophils, histiocytes ඒවා. ඊට පස්සේ Reed Steinberg cell එකේ morphology එක ගත්තොත් ඒක අර it's like a binucleated cell එකක් and ඒ nucleus එක වටේට දැන් මේක විදිහට මෙහෙම මේක තමයි මේ cell එක. එතකොට ඒකේ binucleated and ඒකේ nucleus එක වටේට perinuclear halo එකක් තියෙනවා. and ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඊට පස්සේ ඒක වටේට මේ reactive cells තියෙනවා. ඒක තමයි මේකේ microscopic appearance එක. ඊට පස්සේ දැන් Hodgkin lymphomas වල types තියෙනවා. දැන් non-Hodgkin lymphomas වල තිබුණානේ B cell, T cell, NK cell කියලා. ඊට පස්සේ B cell එකෙත් අර indolent, rapidly fatal එහෙම කියලා තිබුණා. T cell එකෙත් තිබුණා අර peripheral T cell and anaplastic T cell එහෙම කියලා. දැන් Hodgkin lymphoma එකේ තියෙනවා ජාති දෙකක් mainly nodular lymphocyte predominant Hodgkin lymphoma and classical Hodgkin lymphoma.
දැන් මේකේ නම් පොඩ්ඩක් පැටලෙන්න පුළුවන්. ඒත් මතක තියාගන්න නොඩියුලර් ලිම්ෆෝසයිට් ප්‍රීඩොමිනන්ට් එකේ අර රීඩ් ස්ටර්න්බර්ග් සෙල් කියන එක ඇත්තට දකින්න හම්බෙන්නේ නැහැ. එතකොට ඒක නිකන් ඒතර ඒ හින්දා තමයි ඒකට ක්ලාසිකල් හොජ්කින් ලිම්ෆෝමා එකක් කියන්නේ නැත්තේ because ඒකට ක්ලාසිකල් ෆීචර් එක දකින්න නැති හින්දා. ඊට පස්සේ ක්ලාසිකල් හොජ්කින් ලිම්ෆෝමාස් තියෙන ජාති දෙක තමයි නොඩියුලර් ස්ක්ලෙරෝසිස් ටයිප්, මික්ස් සෙලියුලර් ටයිප්, ලිම්ෆෝසයිට් රිච් ටයිප්, ලිම්ෆෝසයිට් ඩිප්ලීටඩ් ටයිප් කියන හතරක් තියෙනවා. ඒක පොඩක් එකේ නම් ටික මතක තියාගන්න. ඒ කියන්නේ ලිම්ෆෝසයිට් රිච් එකක් තියෙනවා, ඩිප්ලීටඩ් එකක් තියෙනවා, මික්ස් ස්ටෙරල් ටයිප්. ඒ කියන්නේ එක ජාතියේ සෙල්ස් වෙන පුළුවන්. එෝසිනොෆිල්ස්, හිස්ටියෝසයිට්ස් ඒ වගේම. and nodular sclerosis type කියලා එකක් තියෙනවා. ඒකේ වැදගත් දේ තමයි මේ nodular sclerosis type කියන එක because ඒක mostly affect කරන්නේ females අට. and ඒකේ තියෙන feature එක තමයි දැන් female කෙනෙක් විතර mediastinal mass එනවා නම් අපිට නිකන් differential diagnosis එකක් විදිහට හිතන්න පුළුවන් මේ nodular sclerosis type එක other features තියෙනවා නම්. ඊට පස්සේ දැන් අර මම කලින් කිව්වේ මේ classic Reed Sternberg cell එක තමයි Hodgkin lymphoma වල තියෙන මේන්ම microscopic appearance එක. එතකොට ඒක පොඩ්ඩක් මතක තියාගන්න මේ binucleate කියන එක. කියන්නේ අර it's like a mirror image. ඒ cells it's like a nucleus දෙක නිකන් mirror image එකක් වගේ අනිත් එක්කෙනාගේ. ඊට පස්සේ අර නියුක්ලියෝලයි එක ගත්තොත් ඒක නිකන් අවුල්ලයි නියුක්ලියෝලයි කියලා කියන. කියන්නේ මේ නම පොඩ්ඩක් මතක තියාගන්න. binucleate අවුල්ලයි නියුක්ලියෝලයි. ඊට පස්සේ අර amphiphylic cytoplasm එකක් තියෙනවා කියලා. ශුමරි රීඩ් ස්ටර්න්බර්ග් සෙල් එක තියෙනවා කියලා මතක තියාගන්න මේකේ ක්ලාසිකල් ෆීචර් විදියට. ඊට පස්සේ මේ තව සෙල්ස් ಜಾති ටිකක් තියෙනවා. ඒ ටික වැදගත් because මේ මම කියන්නේ nodular sclerosis type කියලා එකක් තියෙනවා කියලා. ඒකේ වැඩිපුරම තියෙන්නේ predominantly තියෙනවා ලක්ිනෝ cells කියන එක. ඊට පස්සේ අර nodular lymphocyte predominant කියලා එකක් තිබුණේ. අර classical Hodgkin lymphoma වලට අමතරව තිබෙන එක තමයි nodular lymphocyte predominant. ඒකේ තියෙනවා popcorn cells කියලා and තව එක microscopic appearances තියෙනවා. ඒකේ නම් ටික පොඩ්ඩක් මතක තියාගන්න. මේ classical මේ Reed Sternberg cell එක තමයි වැදගත්ම එක. ඊට පස්සේ ලකුණා cells, popcorn cells and multinucleated cells තියෙනවා. ඊට පස්සේ ඒකේ clinical features ගත්තොත් Hodgkin lymphoma එකේ අර කලින් වගේම තමයි non Hodgkin lymphoma වගේම තමයි main feature එක තමයි painless enlargement of lymph nodes. හැබැයි මේකේ වෙනස්කම් තියෙනවා non Hodgkin lymphoma එකට. දැන් අපි කෝනේ පුළුවන් විදියට ක්‍රිෂ්ණ සිම් මත ඒකක් යා it can affect age group. මේකේ bio distribution එකක් තියෙනවා right? ළමයි පොඩ්ඩක් ඉන්න කනෙක්ෂන් අවුලක් වෙන්න ඇති. අපි ෂනාරාව කන්ටැක්ට් කරන්න.
ළමයි ෂනාර ලොගින් වුණාම චුට්ටක් නවත්තපු තැන කියන්න. ඒ කියන්නේ ඔයාලට අන්තිමට ඇහිච්ච තැන. hello ෂනාර අපිට ඇහෙනවා. okay screen එක පේනවද පේනවා. ළමයි චුට්ටක් මේ ෂනාරගේ අන්තිමට ඇහිච්ච තැන කියන්න පුළුවන්ද? මේ මයික්‍රොස්කෝපික් ඇපියරන්ස් ටික කිව්වා ක්ලිනිකල් ෆීචර්ස් පටන් ගදි තමයි එහෙ නැතුව ගියේ. hi okay thank you okay දැන් Hodgkin lymphoma වල clinical features ගත්තොත් non Hodgkin lymphoma එක වගේම තමයි painless enlargement of lymph nodes තියෙනවා that මේකේ වෙනසකට තියෙන්නේ constitutional symptoms ගත්තොත් non Hodgkin lymphoma වලට වැඩි Hodgkin lymphoma වල අර fever night sweats loss of weight වගේ ඒවා ඊට පස්සේ also මේකේ age distribution එක ගත්තොත් bimodal ඒ කියන්නේ young adults වලටයි old adults එකටයි peaks දෙකකට affect කරනවා non Hodgkin lymphoma එක can affect any age group ඊට පස්සේ also දැන් අර non Hodgkin lymphoma එක unpredictable manner එකකට spread වෙනවා කියලා කිව්වේ. ඒ කියන්නේ ඒක lymph nodes දිහා බලලා කියන්න බෑ අපිට ඊළඟට යන්නේ මොකටද කියලා. but Hodgkin lymphoma it spreads in a predictable manner. ඊට පස්සේ also දැන් nodular sclerosing type එක වගේ එක medial channel mass එකක් නේ හදනවා කියලා කිව්වේ. එතකොට ඒක තියෙනවා and also ඒ වගේ features in the complications of lymphadenopathy මේක තියන්න පුළුවන් like serious obstruction ඊට පස්සේ bile ducts වගේ obstruct වෙන jaundice ඒ වගේ වෙන්න පුළුවන් ඊට පස්සේ මේකේ staging එකක් තියෙනවා Hodgkin lymphoma වල staging system එක මතක තියාගන්න ANNAB staging system මේක TNM staging එක නෙවෙයි එතකොට ඒකේ තියෙනවා stage 1 2 3 4 කියලා ඒක ඇත්තට වැඩක් නැහැ. ඒ කියන්නේ පොඩ්ඩක් කියවලා මතක තියාගන්න. ඊට පස්සේ මේකෙත් කීමෝതെරපි තමයි දෙන්න ඕනේ because රේඩියෝതെරපි විතරක් මදි. and also මේකෙත් prognosis එක depend වෙනවා subtypes අනුව. ඒ කියන්නේ දැන් අර non Hodgkin lymphoma වලට තිබුණානේ indolent and rapidly fatal කියලා. එතකොට මේකෙත් subtype එක මත depend වෙනවා prognosis එක. එතකොට අර ඒක මතක තියාගන්න lymphocyte depleted එකේ තියෙන bad prognosis එකක්. ඊට පස්සේ අර ඉතුරු දෙක ගත්ත nodular sclerosis and nodular lymphocyte predominant එකේ has a better prognosis. ඊට පස්සේ also constitutional symptoms වැඩි කියලා කිව්වනේ මේකේ. එතකොට ඒ වගේ constitutional symptoms ගොඩක් තියෙනවා නම් එතනත් prognosis එක bad. ඊට පස්සේ මේක පොඩ්ඩක් වැදගත්. දැන් lymphadenopathy තියෙන patient කෙනෙක් ආවොත් අපි කොහොමද ඒකට approach කරන්න කියන එක. දැන් ඒකේ වැදගත්ම දේ තමයි මතක තියාගන්න තියෙනවා FNAC is not enough for lymphoma diagnosis. එතකොට ඒ හන්ද අපිට excision biopsy එකක් කරන්න ඕන. ඒක MCQ point එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ laboratory test එක පොඩ්ඩක් මතක තියාගන්න FBC එක පොඩ්ඩක් ඒක අර FBC එකේ මොහරි cell lines අඩු වෙලා තියෙනවද ඒවා බලන්න පුළුවන්. ඊට පස්සේ bone marrow aspiration radiological imaging එක තියෙන වැදගත් දේ තමයි මෙතන FNAC කියන එක is not suitable කියන එක. ඊට පස්සේ also පොඩ්ඩක් lymph node එකක් biopsy එක කොහොමද send කරන්නේ කියන එක. ඒකේ මතක තියාගන්න තියෙන්නේ ඒක histology වලට යනවා වගේ තමයි යවන්න තියෙන්නේ. ඒ කියන්නේ 10% formalin and also entire intact node එක පිටින්ම යවන එක is better than sending අර fragments වගේ. හරි ඊට පස්සේ දැන් අර දෙකේ වෙනස පොඩ්ඩක් මම ආයෙ කියන්නම්. දැන් Hodgkin lymphoma එක mainly affects younger individuals and also එකේ තව peak එකක් තියෙන්න පුළුවන් old කට්ටියගේ but
non Hodgkin lymphoma වලට එහෙම bimodal age distribution ගන්න නැහැ. ඒක කියන ඒක ඕනේ age group එක කට්ටියකට affect කරන්න පුළුවන්. ඊට පස්සේ non Hodgkin lymphoma it spreads in an unpredictable manner. ඊට පස්සේ මම කිව්වා කලින් but Hodgkin lymphoma එක එක lymph node එකකින් අර පටන් අරගෙන ඒක පිළිවෙලකට තමයි spread වෙන්නේ. ඊට පස්සේ Hodgkin lymphoma එක nodal mass එකක් mostly තියෙන්නේ but non Hodgkin lymphoma එකේ extra nodal sites වලට affect කරන්න පුළුවන්. ඊට පස්සේ Hodgkin lymphoma එකේ ගත්තොත් දැන් neoplastic cell එක කියන්නේ Reed Sternberg cell එක මුළු ටියුමර් එකේම ගත්තොත් ඒක පොඩි fraction එකක්. වැඩිපුරම තියෙන්නේ අර reactive lymphocytes. ඒ කියන්නේ ටියුමර් mass එක mostly හදලා තියෙන්නේ reactive cells වලින් not from the neoplastic cell. ඊට පස්සේ constitutional symptoms වැඩි Hodgkin lymphoma වල. ඊට පස්සේ Hodgkin lymphoma කියන එක treat කරන එක ගොඩක් successful than non-Hodgkin lymphoma because non-Hodgkin lymphoma වල indolent and rapidly fatal එහෙම කියලා දෙකක් තිබුණානේ. එතකොට ඒව මත depend වෙනවා treatment එක කොච්චර successful ද කියන එක. but Hodgkin lymphoma වල එහෙම එකක් නැති හින්දා ඒක successfully treat කරන්න පුළුවන් with chemotherapy and it's combined with radiotherapy. ඊට පස්සේ මේක මම කිව්වා ඊළඟට තියෙනවා plasma cell neoplasms. ගැන කියන්න දැන් අපි කලින් කතා කරේ B lymphocytes වලින් ওই T lymphocytes වලින් ඒවයින් එන neoplasms. දැන් plasma cells කියන්නේ it's a differentiated B cell. එතකොට ඔයගොල්ලෝ දන්නවා plasma cells වලින් තමයි immunoglobulins secrete කරන්නේ කියලා. එතකොට මේ plasma cell clone එකක් expand වෙන එකක් තමයි basically plasma cell neoplasm එකක් කියලා කියන්නේ. කියන්නේ abnormal plasma cell clone එකක් වැඩිපුර proliferate වෙනවා. එතකොට plasma cells වලින් immunoglobulins හදනවානේ. එතකොට මෙතන like there's excess of immunoglobulins නැත්තම් light chains කියන එකක් තියෙනවා. ඒතකොට ඒකට මම එන්නම්. දැන් ඔබ දන්නවා මේ immunoglobulin එක ගත්තොත් ඒකේ තියෙනවා heavy chains දෙකක් and light chains දෙකක්. එතකොට දැන් plasma cell neoplasms වල මේ සම්පූර්ණ immunoglobulin එක පිටින්ම secrete කරන්න පුළුවන්. නැත්තම් light chains උත් secrete කරන්න පුළුවන්. Usually හැමතිස්සෙම there is some sort of excess light chain එකක් තියෙනවා. light chain ප්‍රමාණයක් තියෙනවා. හැබැයි plasma cell neoplasms ගත්තොත් ඒගොල්ලන්ගේ තියෙන excess එක සාමාන්‍ය ප්‍රමාණයට වඩා වැඩි. ඒ හින්දා අපිට කියන්න පුළුවන් මේ plasma cell neoplasms වල එක්ක ඒගොල්ලෝ secrete කරන්නේ single homogeneous immunoglobulin එකක් සම්පූර්ණක පිටින්ම නැත්තම් there's excess of light chains. එතකොට දැන් ඒකේ මතක තියාගන්න තියෙන දේ තමයි මේක monoclonal කියන එක. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා heavy chains ಜಾති පහක් තියෙනවනේ අර GA MED එහෙම කියලා. එතකොට plasma cell neoplasm ඕන එකක් ගත්තොත් ඒකේ ළඟ තියෙන එක જાතියක immunoglobulins. ඒ කියන්නේ IG දැන් GA මෙහෙම තියෙනවා heavy chains. ඊට පස්සේ මේ light chains තියෙනවා kappa and lambda. ඒතකොට දැන් මොකක් හරි plasma cell neoplasm එකක් තියෙනවා නම් ඒගොල්ලෝ secrete කරන්නේ එක්ක IG එක heavy chain જાතියක එක light chain જાතියක තියෙන immunoglobulins. ඒ කියන්නේ monoclonal immunoglobulins තමයි secrete කරන්නේ. ඒ හින්දා අපි මේකට කියනවා monoclonal gammopathy කියලා. ඊට පස්සේ ඒතකොට ඒක තමයි මේ කියන්නේ every cell in the clone will secrete one type of IG. ඒ කියන්නේ IgG එක්කෝ නැත්නම් IgG kappa IgG lambda හැම කියලා එක જાතියක එකක් විතරයි මුළු neoplasm එකේම secrete කරන්නේ. එතකොට දැන් abnormal එක જાතියක immunoglobulins abnormally වැඩි වෙනකොට අර normal immunoglobulins level suppress වෙනවා. ඒ හන්දා plasma cell neoplasms වල තියෙන main feature එක තමයි ඒගොල්ලන්ට තියෙනවා immune paresis. මේක වැදගත්. මේක අහන්න පුළුවන්. ඒ කියන්නේ අර abnormal cells වැඩි වෙනකොට normal immunoglobulin levels ගොඩක් අඩු වෙනවා. ඒ හින්දා immunoglobulins වලින් කරන්නේ අපිට immunity එකට වැදගත් වෙනවානේ. ඒ හින්දා normal immunoglobulins අඩු වෙනකොට immune deficiency එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ lecture slide එකේ තියෙනවා මේ serum protein electrophoresis එකේ මොන වගේ එකක්ද තියෙන්නේ කියලා plasma cell neoplasms වල. එතකොට මේ තියෙන්නේ normal මෙතන normally අපිට දකින්න ලැබෙන එක. මොකද දැන් මේකේ albumin වැඩි. because albumin තමයි plasma එකේ වැඩිපුරම තියෙන protein જાතිය. එතකොට මේකේ peak එකක් තියෙන්නේ albumin වල විතරයි. but plasma cell neoplasm එකක් තියෙනකොට අපිට මෙතන මේ gamma globulins වල gamma globulins જાති ගොඩක් තියෙනනේ. ඒකිනුත් එක જાතියක peak එකක් තියෙනවා මෙහෙම. එතකොට අපි ඒකට කියනවා M spike කියලා. ඒ කියන්නේ monoclonal gammopathy කියන එකෙන් තමයි M spike කියලා කියන්නේ. ඒ කියන්නේ එතන එක જાතියක immunoglobulins වැඩිපුර secrete වෙලා තියෙනවා. ඊට පස්සේ
ඊට පස්සේ දැන් ප්ලාස්මා සෙල් නියෝප්ලාසම්ස් වල ගොඩක් ಜಾති තියෙනවා. එතකොට දැන් මල්ටිපල් මයලෝමා කියන්නේ මේක එක ಜಾතියක් විතරයි. එතකොට ප්ලාස්මා සෙල් නියෝප්ලාසම්ස් වල ಜಾති ගැන පොඩ්ඩක් කිව්වොත් මල්ටිපල් මයලෝමා වලට යන්න කලින් ඒකේ මුලින්ම තියෙනවා මොනොක්ලෝනල් ගැමෝපැතිය of undetermined significance කියලා. එතකොට මේ MGUS කියන එක ප්‍රීකර්සර් ලීෂන් එකක් වගේ එකක්. ඒ කියන්නේ ඒක කන්වර්ට් වෙන්න පුළුවන් මල්ටිපල් මයලෝමා වලට. ඊට පස්සේ ඊළඟට තියෙනවා මේ මයලෝමා කියන එක. මේකට තමයි මල්ටිපල් මයලෝමා වෙන්නේ. and also තියෙනවා ප්ලාස්මසයිටෝමා. ප්ලාස්මසයිටෝමා වලට මතක තියාගන්න තියෙන්නේ ඒක මේ localized mass එකක් in the bone or soft tissue. but myeloma කියලා කියන්නේ it's scattered throughout the skeletal system. ඒ කියන්නේ ඒක localized නෙවෙයි. myeloma කියන්නේ localized නෙවෙයි. but plasmacytoma කියලා කියන්නේ it's a localized mass. ඊට පස්සේ ඊළඟට තියෙනවා මේ monoclonal immunoglobulin deposition disease and Poehm syndrome කියලා. එතකොට මේ જાති ඔක්කොම plasma cell neoplasms type. ඊට පස්සේ ඒවා ගැන පොඩ්ඩක් මතක තියාගන්න තියෙන අර MGUS කියන්නේ precursor lesion එකක්. ඊට පස්සේ plasmacytoma කියන්නේ localized mass එකක්. multiple myeloma කියන myeloma කියන්නේ it's scattered throughout the skeletal system. and Poehm syndrome එක ගැන මතක තියාගන්න තියෙන්නේ Poehm syndrome කියලා කියන්නේ plasma cell neoplasms with paraneoplastic syndrome. ඒ කියන්නේ paraneoplastic කියලා කියන්නේ අර ටියුමර් එකකින් නැතුව ටියුමර් එකේ තියෙන features වලින් explain කරන්න බෑ. but there are other features like polyneuropathy, organomegaly, endocrinopathy ඒ වගේ. එතකොට ඒකේ මතක තියාගන්න තියෙන්නේ ප්ලාස්මසයිටෝමා කියන එක මෙඩැලරි වෙන්නත් පුළුවන්, එක්ස්ට්‍රා මෙඩැලරි වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒක බෝන් එකේ වෙන්න පුළුවන්. නැත්නම් outside the bone extra medullary වෙන්න පුළුවන්. එතකොට ඒ ටික තමයි මතක තියාගන්න තියෙන එතන. ඊට පස්සේ මේ ඊළඟට ප්‍රියං මල්ටිපල් මයලෝමා මේ මල්ටිපල් මයලෝමා වල. එතකොට මල්ටිපල් මයලෝමා කියලා කියන්නේ it's scattered throughout the skeletal system. දැන් plasmacytoma කියලා කියන්නේ ඒක localized mass එකක් නේ. but multiple myeloma කියන්නේ it's not a localized mass. එතකොට හැබැයි ඒක මේ origin වෙන්නේ bone marrow එකෙන්. but ඒක එක තැනකට localized නැහැ. it's disseminated throughout the bone marrow. ඊට පස්සේ දැන් bone marrow එක විතරක් නෙවෙයි. දැන් මේක පටන් ගන්න bone marrow එකෙන් තමයි. but ඒක other organs වලට ඒ කියන්නේ extranodal involvement එකක් තියෙන්න පුළුවන් secondarily. ඒ කියන්නේ ඒක other sites වලට spread වෙලා. ඊට පස්සේ multiple myeloma ගැන මතක තියාගන්න තියෙන ඒකේ ඒ කියන්නේ ඒක affect කරන්නේ ගොඩක් elderly කට්ටියට. ඒ කියන්නේ the median age is 65 to 70 years. and also it's frequent in men. ඒ කියන්නේ දැන් it's like an elderly man who comes with back pain වගේ එහෙම ගත්තොත් ඒකට තියෙන main differential එකක් තමයි මේ multiple myeloma කියන්නේ. ඊට පස්සේ පැතජෙනසිස් එක නම් එච්චර වැඩක් නැහැ. ඒ කියන්නේ ඒක පොඩක් කියව ගන්න. ඒ කියන්නේ ඒක තියන්නේ කොහොමද මේක වෙන්නේ කියලා. ඊට පස්සේ ඒකේ මතක තියාගන්න තියෙන ක්ලිනිකල් ෆීචර්ස් තමයි මේන්ලි මතක තියාගන්න තියෙන්නේ. ඒක දැන් මම කියන්නේ එල්ඩර්ලි කට්ටියට දැන් මේක මේන්ලි එෆෙක්ට් කරන්නේ කියලා. එතකොට එල්ඩර්ලි man with backache and low grade fever වගේ එනවා නම් මේන්ලි ඩිෆරන්ෂියල් එකක් තමයි මල්ටිපල් මයලෝමා. අනිත් එක තමයි prostate cancer. so අපි බලමු මේකේ ක්ලිනිකල් ෆීචර්ස් මොනවද කියලා. එතකොට දැන් මේ ටික වැදගත් ක්ලිනිකල් ෆීචර්ස් තමයි. දැන් මේක බෝන් මැරෝ එකේ ඉන්නේ තියෙන. එතකොට දැන් එක જાතියක සෙල්ස් එක જાතියක ඉමුනෝග්ලොබුලින්ස් අඩු වෙනකොට එතන ප්ලාස්මා සෙල්ස් ක්ලෝන් එක වැඩි වෙනකොට නෝමල් සෙල්ස් අඩු වෙනවා. එතකොට මේගොල්ලන්ගේ සයිටෝපීනියස් තියෙන්න පුළුවන් because එතන නෝමල් සෙල්ස් ඉඳ නැති හින්දා. එතකොට ඒ හින්දා මේ ඇනීමියා, නියුට්‍රොපීනියා, ಥ್‍රොම්බොසයිටෝපීනියා ඒක එන්න පුළුවන්. දැන් ඒක අර කලින් non Hodgkin lymphoma වලත් තිබුණා. ඒ කියන්නේ normal cells අඩු වෙනවා අර abnormal cell එක proliferate වෙනකොට. ඊට පස්සේ also මම කිව්වා දැන් immunoglobulins වලින් normal immunoglobulins වල ඉඳ නැති වෙනවා අර abnormal immunoglobulins වැඩි වෙනකොට. ඒ හින්දා ඒගොල්ලන් immune paresis එකක් තියෙනවා. ඒ හින්දා ඒගොල්ලන්ට නිතර infections එන්න පුළුවන්. ඊට පස්සේ දැන් bone එකට මේක affect කරනවානේ. ඒ කියන්නේ අර ඇත්තටම දැන් neoplastic plasma cells වලින් secrete කරන දේවල් හින්දා bone එක destroy වෙනවා. එතකොට මේකේ main feature එක තමයි osteolytic lesions කියන එක. ඒක
like punched out lesions තියෙනවා. එතකොට ඒක මතක තියාගන්න මේ osteolytic lesions තියෙනවා. ඊට පස්සේ also දැන් bone එක pathological fractures ඒවත් වෙන්න පුළුවන් bone disease එකත් එක්ක. ඊට පස්සේ ඊළඟට වැදගත් දේ තමයි renal disease කියන එක. මොකද renal disease වෙන්න පුළුවන් reasons ගොඩක් තියෙනවා. මේක වැදගත්. ඒ කියන්නේ නිකන් ඇයි මේක renal disease එකක් එන්නේ කියන එක පොඩ්ඩක් මතක තියාගන්න. ඒ කියන්නේ දැන් මේකේ light chain excess එකක් තියෙන්න පුළුවන්. එතකොට මේ excessive light chains එතන අර deposit වෙලා cast nephropathy එකක් හැදෙන්න පුළුවන්. ඒ හන්දා cast nephropathy එකකින් හින්දා renal impairment එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ also දැන් lytic lesions අර bone destruction එකක් තියෙනවා කියලා කියවනේ. එතකොට bone destruction එකකින් හින්දා hypercalcemia වෙන්න පුළුවන්. එතකොට මේ hypercalcemia ඒකත් renal impairment එකට බලපාන්න පුළුවන්. ඊට පස්සේ also දැන් also amyloidosis දැන් bone pain එකට අපි ගන්න NSAIDs ඒ වගේ දේවල් ඔක්කොම මේ renal disease එකට contribute කරන්න පුළුවන්. ඊට පස්සේ මට කියන්න අමතක වුණා මේ දැන් අර light chains excess එකක් තියෙනවා කියලා කිව්වනේ. එතකොට මේ light chains අපිට detect කරන්න පුළුවන් urine වල. එතකොට අපි ඒකට කියනවා Bence Jones proteins කියලා. ඊට පස්සේ දැන් අර neurological complications වෙන්න පුළුවන් like because දැන් මේකේ hypercalcemia එකක් තියෙනවානේ multiple myeloma වල bone destruction එක ඒවා හින්දා. එතකොට මේ hypercalcemia එකකින් හින්දාත් confusion, weakness, lethargy ඒ වගේ වෙන්න පුළුවන්. ඊට අමතරව අර tube making compress වෙලා ඒ වගේ දේවල් හින්දා නැත්නම් amyloidosis හින්දා දැන් amyloid වල තියෙනවානේ AL එහෙම කියලා. එතකොට මේකේ තියෙන්නේ AL amyloid කියන එක. එතකොට මේ amyloidosis හින්දා ඒව හින්දා peripheral neuropathy වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේවා වෙන්නේ මේවා මෙහෙම එකක් තියෙනවා. අනේ ඒකට causes මොනවද මේ multiple myeloma වලින් ඇයි මේක ආවේ කියලා පොඩ්ඩක් මතක තියාගන්න. ඊට පස්සේ coagulopathy එකක් වෙන්න පුළුවන් because දැන් gamma globulins ගොඩාක් secrete කරනවා. එතකොට එතන නිකන් viscosity එක වැඩි වෙනවා. එතකොට මේ hyper viscosity එකකින්ද coagulation එකක් වෙන්න පුළුවන්. දැන් also මේ hyper viscosity එකකින්ද ESR එක මේ වැඩි වෙන්නත් පුළුවන්. ඊට පස්සේ එතන මතක තියාගන්න තියෙන ඒ ටික ඊට පස්සේ මේ renal disease එක එන්නේ ඒ කියන එක පොඩ්ඩක් මතක තියාගන්න එතන. ඒක important. අර cast nephropathy එක හින්දා වෙනවා. cast nephropathy එක වෙන්නේ light chains හින්දා. ඊට පස්සේ light chain amyloidosis හින්දාත් වෙන්න පුළුවන්. ඒකෙන් හරිය nephrotic syndrome ඒවා වෙන්නත් පුළුවන්. එතකොට ඒක තව reason එකක්. ඊට පස්සේ අර drugs හින්දා වෙන්න පුළුවන්. hypercalcemia හින්දා hyperuricemia ඒ වගේ main causes දෙන. ඊට අමතරව මේ acquired Fanconi syndrome tibial injury එක හින්දා වෙන්නේ. ඒ වගේ reasons ටිකක් තියෙනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න renal disease එක වෙන්නේ ඇයි කියන එක. ඊට පස්සේ other complication මේ clinical features ටික පොඩ්ඩක් මතක තියාගන්න. infections, hyperviscosity, neurological features ඒවා තියෙනවා කියලා. also මට මෙතන අමතක වුණා අර ESR එක වැඩි වෙනවා. ඒකත් වෙන්නේ අර Rolex formation එකකින්ද අර excessive hypergammaglobulinemia ඉඳ excessive gamma globulins ඉඳ ESR එක වැඩි වෙන එකයි coagulopathy එක වෙන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට වැදගත් එක තමයි මේ කොහොමද මේ myeloma diagnose කරන්න කියන එක. එතකොට ඒකේ තියෙනවා මේ criteria එකක් INWJ criteria කියලා. එතකොට ඒකේ අර මං කියන්නේ ස්පෙක්ට්‍රම් එකක් කියලා දැන් අර MGUS කියලා එකක් තිබුණා. ඊට පස්සේ ඒක මෙහෙම multiple myeloma වලට progress වෙන්න පුළුවන්. එතකොට මේකේ diagnostic criteria එකේ මතක තියාගන්න තියෙන්නේ දැන් මේකේ plasma cells bone marrow එකේ plasma cells 10%ට වඩා වැඩි නම් සහ අර මේකේ තියෙන slim crab කියලා features ටිකක්. ඒ features තියෙනවා නම් අපිට diagnose කරන්න පුළුවන්. ඊට අමතරව දැන් මේකේ තව එකක් තමයි bone marrow එකේ more than 60% plasma cells තියෙනවා නම් අපිට slim crab features නැතුවම multiple myeloma diagnose කරන්න පුළුවන්. එතකොට ඒකේ slim crab features ටික පොඩ්ඩක් මතක තියාගන්න. ඒ කියන්නේ ඒක වෙන්නේ නිකන් මේ MGUS කියන එකේ තියෙන plasma cells less than 10%. ඊට පස්සේ smoldering myeloma කියන්නේ අර ඒ දෙක අතර තියෙන stage එකක්.
එතකොට ඒකට වෙනකොට plasma cells are 10 to 60%. ඒ හින්දා multiple myeloma කියන එකේ it's more than 60% නම් අපිට කෙලින්ම multiple myeloma diagnose කරන්න පුළුවන්. එහෙම නැත්නම් if it's more than 10% plus අර slim crab features තියෙනවා නම් ඒත් අපිට diagnose කරන්න පුළුවන්. එතකොට මේ slim crab features ටික පොඩ්ඩක් මතක තියාගන්න. මේ slim crab කියන්නේ නිමොනික් එකක්. එතකොට ඒකේ තියෙන්නේ මෙඩිකල් මේ තියෙන එකේ මොනවද තියෙන්නේ කියලා light chains ඊට පස්සේ අර lytic lesions තියෙනවා නම් ඊට පස්සේ anemia අර මං කියන්නේ cytopenias එන්න පුළුවන් කියලා bone marrow එක suppress වෙලා ඒක තියෙනවා නම් and renal insufficiency and also hypercalcemia එකක් වෙන්න පුළුවන්. එන්නේ features ටික තමයි තියෙන්නේ. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඒ කියන්නේ මෙතන තියෙන්නේ mainly අර multiple myeloma වල clinical features ටික. ඊට පස්සේ management එකට ආයෙ තියෙන chemotherapy. ඊට පස්සේ මේක cure කරන්න බෑ. You can only control the disease. ඊට පස්සේ මේ also මේ stem cell transplant එකක් කරන්න පුළුවන්. මේ ඒකෙන් remission එක prolong වෙනවා. ඊට පස්සේ ඒ ටික තමයි දැනගන්න තියෙන්නේ. මෙතන MCQs ටිකක් තියෙනවා. මම මේක පොඩ්ඩක් කියන්නම්. මේකේ තියෙන අත්‍තරම බේසික් දේවල් ටික තමයි අර දැන් පළවෙනි එකේ මේ MCQs වල පළවෙනි එකේ තියෙන්නේ lymphadenopathy වල. දැන් අපි මේක මුලින්ම කිව්වේ lymphadenopathy වල features are inflammatory neoplastic එහෙම කියලා. ඊට පස්සේ මම කරේ specific features එනවා. ඒව ගැන තමයි අහලා තියෙන්නේ. එතකොට දැන් මේ පළවෙනි එකේ තියෙන්නේ chronic granulomatous lymphadenitis occurs in tuberculosis. ඒක true because lymphadenitis වල එන්න පුළුවන් මේ caseating granulomas එන්න පුළුවන්. ඊට පස්සේ caseating granulomas තියෙනවා tuberculosis වල. so මේක true. ඊට පස්සේ අර inflammatory එක painful and neoplastic එක painless. so දෙවෙනි එකේ තියෙන්නේ ඒක මේ painless lymphadenopathy එකක් තියෙනවා කියන එක. so ඒකත් true. ඊට පස්සේ මේ also මම කිව්වා inflammatory lymphadenopathy එක වෙන්න පුළුවන් එක්ක inflammation හින්දා inflammation වල වෙන්න පුළුවන් infections හින්දා නැත්නම් autoimmune diseases හින්දා. so also දැන් මේක autoimmunity වෙන්න පුළුවන් කියන එකත් true. and also මතක තියාගන්න තියෙන්නේ FNAC කියන එක is not enough. ඒ හින්දා excision එක තමයි හැමදෙස්සම is better than FNAC. ඊට පස්සේ දැන් excision එක කියන්නේ අපි histology වලට නෑවන්නේ. ඒ හින්දා එක alcohol වල නෙවෙයි transport කරන්නේ 10% formalin වල. ඊට පස්සේ ඒ ටික ඒ වගේ ටිකක් තමයි තියෙන්නේ. ඊළඟට multiple myeloma වල අර slim crab features ටික තමයි මෙතන මේ අහලා තියෙන්නේ. අර anemia මෙතන ඉතුරු ඔක්කොම ටික හරි. මේ hypocalcemia නෙමෙයි hypercalcemia. immunoparesis කියලා කියන්නේ immune deficiency කියන එක. අර මං කියන්නේ abnormal immunoglobulins වැඩි වෙනකොට normal immunoglobulins අඩු වෙනවා and අර abnormal liver function එකත් නැහැ හරියට. ඒ හින්දා ඔයගලන්ට immune deficiency එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ plasma cell myeloma ගැන තියෙන එකෙත් තියෙන්නේ මෙතන මතක තියාගන්න තියෙන්නේ 5% is not diagnostic. එක්කෝ ඒක more than 60% වෙන නැත්නම් 10% more than 10% නම් slim crab features තියෙන්න ඕනේ to diagnose multiple myeloma. ඊට පස්සේ light chains are found මේකත් හරි. මේකට Bence Jones protein කියලා කියන්නේ. ඊට පස්සේ මෙතන අර මම කියන්නේ plasma cell myeloma ಜಾති ගොඩක් තියෙනවා කියලා. එතකොට ඒකේ එකක් ගැන තමයි මේ අහලා තියෙන්නේ. මේ plasmacytoma කියන්නේ localized lesion එක. multiple myeloma කියන්නේ it's scattered throughout the skeletal system. එතකොට ඒක මෙතන මේක false because ඒක මේ multiple sclerotic lesions නෙවෙයි. මේක වෙන්නේ multiple myeloma වලට. plasmacytoma කියලා කියන්නේ it's a localized mass. ඊට පස්සේ ආය පාරක් මේකම අහලා තියෙනවා immune deficiency එක. ඒක වෙන්නේ නැහැ කියලා මම කිව්වා. ඊට පස්සේ different types of immunoglobulin නෙවෙයි. if it's a cancer it's always monoclonal. එක જાතියක immunoglobulins විතරයි මේකෙන් secrete කරන්නේ. ඊට පස්සේ මේ B cell neoplasms ගැන තියෙන අර Hodgkin non-Hodgkin එක. ඒක commonly originate in bone marrow එකේ නෙවෙයි lymph nodes වල. but non-Hodgkin lymphoma can spread to extranodal sites like bone marrow. ඊට පස්සේ clonal plasma cells seen because plasma cell multiple myeloma කියන්නේ it's a monoclonal proliferation of these plasma cells. ඒක තමයි ඊළඟට කියලා තියෙන්නේ. ඊට පස්සේ express immunoglobulins මේකත් true. එච්චරයි තියෙන්නේ. හරි නේද?
thank you ශනාරා. තරුෂි ඔයා ඉන්නව නේද? ඔයාට මං ඉන්න. මම පටන් ගන්නද? අපි තව මිනිත්තුවක් විතර බලලා පටන් ගමු. හරි. මම එතක ස්ක්‍රීන් එක ෂෙයා කරන්න.